Scam scam. මේ ස්කෑම් ප්ලේස් එක. ස්කෑම් ප්ලේස් එක. Scam palace. Scam palace. Scam scam centre. Scam. Scam ultra pro max. අනේ මුල්ල කැත එක හම්බුණා රත්තරන් අඩුව. කලන ඉන්නවා. Hello, how are you? Hello, I'm under the water. මේන් එනවා මේන් ගේම් ගන්න ඩැබ්බයි කරපු එක එනවා. මේ ඉන්නේ මේ 14 කන කැත එක. අඩෝ ඒ දැන් උඹලා කැත නෑ බං එච්චර. ඉස්සර කැත නෑ බං උඹලා. නදුන්. Happy birthday. මෝඩයෙක් වෙන්න බෑ happy birthday කිව්වා thank you කියපන්. මේ Pass to the iris. දැන් දැන් බබා රයිට් ක්ලික් කරපන්. right, right. Keyboard එකට ඉඳ ගනින් මම බෑ. ටොප් 500 මොයිරා ගේම් ප්ලේ ගහපන්. අපි මේ බස් එකට ඇවිල්ලා රැක්ක රත්තරන් යාළුවනේ දැන් කොටු වෙන්නේ. අපි තීරණය කරා හැව්ලොක් සිටි යන්න. අපි හැව්ලොක් සිටි එකට ගිහිල්ලා බලමු මේ මොනවද කරන්න කියලා. දැන් මේක දැන් මේක පට්ට සැටිස්ෆයින් මේ පොඩ්ඩක් මේ බලන්න මේ. පොෂ් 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 ගොඩේ ගොඩේ පලයන් පලයන් ධෝනිට අරන් තියන්. ස්කෑම් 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 සෝන්. තහිඳුව නැද්ද තහිඳුව? කමක් නෑ ඒ ධෝනිට අරන් තියන්. දැන් කණ්ඩ යන්නේ. දැන් මං පෙන්නන්න මොනවද ඕඩර් කරේ කියලා. කෝක් ගත්තා. ඊළඟට පීසා එකක් ගත්තා. මේක චිකන්. ඊළඟට ක්‍රොසන්ට් පහක් ඕඩර් කරා. ආයේ තව රයිස් ඕඩර් කරා. හිඟන්නෝ ටිකකට කන්න අරන් දුන්නා. හිඟන්නෝ ටිකකට කන්න අරන් දුන්නා. පේනවනේ මූණ සතුට. මේ ඔබේම ප්‍රියයන් ඔබේ ප්‍රථම රාජකාරිය කරගන්නට අමතක නොකරන්න. ඊ එක කෑවද අපි කියපන්? අපි කෑවා 16,000ක. 16,000 විතර කෑවද? 16,000 කෑවා. බර්ත්ඩේ එක මගේ බර්ත්ඩේ එක වුණාට මම තමයි ගත්තේ. ඒ වුණාට මම නෙමෙයි ඇත්තටම ගත්තේ අපේ තාත්තා. ගන්නවා නම් විතරක් බලන්න. වාව් සෙල්ලම් බඩු තියෙනවා යාළුවනේ අපි සෙල්ලම් බඩු ගන්න ආවා. මේ පොඩි එකාට මෙයා මේ වගේ දෙයක් බැලුවොත් අනිවාර්යෙන් ගන්නවා. ඔව් කලන ගත් බැලුවා කියන්නේ ගන්නවා. හරි කලන ගන්න යන්නේ. කලන ගන්න යන්නේ. කිම්මි 虜になってしまえばきっと මොකෙದ್ එකෙක් හම්බුණා යාළුවනේ. ටඩන් ටන් ටඩන් ටෙන් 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 ටඩන් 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 ටෙන්. මොකද්ද මේ පොයින්ට්ස් ගාන? අඩුම 500ලු හරිද? 500ක් අරන් ටෙඩි එක මට අරන් දීපන්. මට ආදරේ නම් ගහලා ටෙඩි එක අරන් දීපන්. හරි. ගයින් මේ ගයින්. හරි. Clutch okay, clutch okay, clutch okay. Parakram Bahu ගැම්ම. ඔව් ඉස්සරහට කරපන්. ඔව්. ගයින්. අම්මට උඩ. ඒක ආ කෝ. ගොඩ වේට් එක ගහපන්. ඒයි ඒයි හරි දැන් කරන්න දෙයක් නෑ ශක්තිය නෑ. යකෝ කන්නත් අරන් දුන්නා යකෝ 16000ක. දැන් ගහන්න බෑ වැඩක් නෑ බෑ. ඈ? තව ගහන්න බෑ තව ගහන්න බෑ. මං ගහන්න. හරි අමික තරහට ගහපන්. තරහට ගහපන් උඹ රෑන්ක් රෑන්ක්. හරි අමික ක්ලච් ඕකේ. රෑන්ක් අපි ඉස්සරහ. හරි ඔව් ඉන්න ඔව් ඉන්න. අමික ගහපන් අම්මට සිරෙන්න. අප්පා ඒකේ කෑලි සංග ගැලවුණා තුනයි. යකෝ උගේ තරගේ තව දෙන්න බං. අප්පා. අඩෝ අවුල වා. අඩෝ අඩෝ. අඩෝ. අවුල වා. ගයිස් මේ ඕගොල්ලෝ හැව්ලොක් සිටි එනවා නම් මේ කියන්න මේ විපතටපත් වූ පිරිස නිවෙන්නේ නැත්නම් කීයක් දීලා ගහන්න මං කියන්නේ. මම 100ක් නෑ නේ දැන්. අතනදී සෙනිතාට පෙන්නලා දෙපාරක් කිව්වා මෙන්න මෙතනට යමන් කියලා. මූ කිව්වා අතනට යමන් කියලා. මේ හැව්ලොක් සිටි එනවා නම් යාළුවනේ ඕගොල්ලෝ අතෙන්ට යන්න එපා. රෝස පාට එක ගාවට එන්න රෝස පාට කියලා මිස් කරන්න එපා. නම මෙතන ස්කෑම්, අතන ස්කෑම් අල්ට්‍රා ප්‍රෝ මැක්ස්. කො මේ මෙතන. හරි මොකද්ද කියලා නම මතක නෑ. නම දැක්කේ නෑ. හරිද? ඕගොල්ලෝ මෙතෙන්ට එන්න රෝස පාට වුණා කියලා මිස් කරන්න එපා. ඕගොල්ලන්ට මේ මෙන්න මේකට ගහන්න ඕනේ නම් මෙතනින් විතරක් ගහන්න. ඕගොල්ලෝ අර අතන ඈත තියෙනවා නිල් පාට වගේ එකක්, එතෙන්ට යන්න එපා. එතන මොකද්ද? එතන රුපියල් 500යි කිව්වා මේ බෑග් එක. එකපාරක් කරා. හරිද? එකපාරක් ගහන්න. එකපාරක් ගහන්න. ලොක් කරලා තියෙන්නේ යාළුවෝ එතනින් එහාට යන්නේ නෑ. 416. 416 415 තමයි මගේ නැවතුනේ අනිත් එක නැවතුනේ 416. එතනින් එහාට යන්නේ නෑ. කොච්චර හයියෙන් ගැහුවත් කොච්චර ගැහුවත් එච්චර තමයි. මේක ස්කෑම් වුණත් කමක් නෑ රුපියල් 100නේ. අතන රුපියල් 500ට අහු වෙලා බං. දහක් ඉවරයි. දහක් ඉවරයි බං. ෂොට් දෙකක් ගන්න 10යි. රුපියල් 100ට කරගන්න තිබ්බ වැඩේ බං. සතුටුද? සතුටුද? නෑ අතන මොකද්ද ස්කෑම් එක ගැන සතුටුද? පුදුම සතුටක් තියෙන මේ සතුට මූණෙන් ප්‍රකාශ කරගන්න බැරුව ඉන්නේ බං. දැන් මේකට දාලා කපන්. දැන් මේ ඉන්නේ ඒ එතන කඩේ උන් කියලා හිතලා ගහන්න දැන්. ඔව්. දැන් මේ ඉන්නේ එතන කඩේ උන්. කදික ඇත්ත. පලයන් තරහ වැඩි කාටද? තරහ උඹටද මුටද? උඹටද මුටද? ගහපන් ඉස්සෙල්ලා. ගැහුවා ගැහුවා ආ. ආ. හරි ගහපන් හරි ආ මොකද මේ? හරි. මිටි පාර වගේ දීපන්. හරි. මූ දැන් දඟලනකොට උඩ ගිහිල්ලා ඉවරයි බං. අම්මට උඩු මේ බලන්කෝ. අම්මට උඩු. මේ ඔයි ඔයි දැන්. මැෂින් එක පිපුරුවා. ඔය තව පාරක් පුළුවන් ඈ තව පාරක් පුළුවන්. ඔය ගහපන් ගහපන්. හයියෙන් ගහපන් හයියෙන් ගහපන්. ඔයියෝ. මෝඩයි බං මුන් දෙන්න මෝඩ. ඔන්න බලපන් ආ ආ. හරි. අම්මට උඩු. ඒක 500 බං. ඒ ඒක 500. රැවට්ටුවා රැවට්ටුවා. හැක් කරලා. ඒක ස්කෑම්. නෑ මේක වැටිලා බං මේක කැඩිලා මේක කැඩිලා. දැන් මොකද වුනේ? එතන නම වෙන්න තියෙන්නේ බං. අට පත් දැන් කොහොම මේක ඇරලා එන්නේ නැද්ද බීම එක? මං කලන. අම්මට උඩු. අයියෝ. කොච්චර හයියෙන් ගහුවත් ඒක තමයි මුගේ ගාන වැඩිද මන්ද? අම්මට. හරි. පන්සිලි පුතා ගහන්න යන්නේ. පන්සි බ්‍රෝ. පන්සි බ්‍රෝ ගහන්න යන්නේ. පන්සි බ්‍රෝ ගැම්ම අරන් තියෙන්නේ. මඩ. යනවා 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 යනවා. මට දිරි ඒක ගැඩුණා ගැඩුණා. හරි Damn son. Pass කරපන්. පුළුවන් නම් පාස් කරපන්. අඩෝ එහෙනම් එක ෂොට් එකෙන් තමයි ගහන්න ඕන. එන්න. පුළුවන් නම් පාස් කරපන්. හරි ස්කෑම් එකක් වුණා කමක් නෑ බං. උඹ මයියා ස්කෑම් එකක් වුණා කමක් නෑ. මේ ඉන්නේ අර කඩේ අයියා. අර කඩේ අයියා තමයි මේ ඉන්නේ. ගහපන්. හරි නියමයි. අර කඩේ අයියා ඉන්නේ. හරි තරහ ගනි. සොම්බ්‍රා සොම්බ්‍රා. පාර. අම්මට යුඩු. අඩෝ මරු බං. මං හිතන්නේ එක ෂොට් එකෙන් උඩ නෑ බං. එක ෂොට් එක අට ගන්න ඕනේ. අපෝ 500ට මෙතනට. මේ මට මං පෙන්නුවා මෙතනට යමන් ළඟ තියෙන එක කියලා. බෑ බෑ අර පැත්තට යන්න ඕනේ කිව්වා. මෙන්න මෙතන. ඇයි මේ රෝස පාට නෙමෙයි? මේ මෙතන රෝස පාට බෑ. මෙතන හිටියේ. මේ මෙතන හිටියේ. මෙතන ඉඳලා ආන් අර කෙළවරටම ගියා. මෙතන ඉඳලා මෙතනට එන්න තිබ්බා මේ. ෂොට් ඉස්ස ගහන්න තිබ්බ එක දෙකටත් මෙව්ව කරගත්තා බං. කොල්ලෝ තරහා ගිහලා කොල්ලෝ මල බැනලා ඉන්නේ. ඒ තරහටත් ගහන්න හිතනවා යකෝ. ඒ පට්ට සැටිස්ෆයින් ඈ. මේ වෝල් එක දෙදරන්න ගහ තෑගි අතන බං. මට අර ගඩගෙන එනවා. කොල්ලෝ වේදනාවෙන් ඉන්නේ යාළුවනේ. කොල්ලෝ වේදනාවෙන්. අපි දැන් උඩ ඉන්නේ මගේ රත්තරන් යාළුවනේ මේ. ආ බ්ලොක් එකේ උඩ ඉඳන් ෆොටෝ ගහනවා මේ. දැක්කනේ දෝණිට හොරෙන් ආවම වෙන ප්‍රතිවිපාක. දෝණිට හොරෙන් ඇවිල්ලා. අර අර ෆොටෝත් ගගා යවනවා බං. මම ඉන්නේ මේ අර අර වව් බං. වීඩියෝ කෝලුත් අරන් ඉන්නවා. කොටුවෙන් 250ට ගත්තේ මේවා. තිබ්බේ කොටුවේ හිඟා කාලා ගත්ත සපත්තු නේ. හිඟා කාලා ගත්තේ මේවා. ඉතින් අමාරුවෙන් මහන්සි හිඟා කාලා ගත්තේ. කකුල් දෙක චුට්ටක් ඈත් කරපන්කෝ. කකුල් දෙක මෙහෙම කරපන්. ඔව්. ඈන් හරි. අත් දෙක පල්ලෙහාට අරගෙන. හරි. ඔළුව මෙහෙම, ඔළුවට මෙහෙම අත තියාගන්න. ඔළුව නිකන් මෙහෙම සයිඩ් බලන්, සයිඩ් බලන් කොණ්ඩේ පොඩ්ඩක් හදපන්. මෙහෙම කොණ්ඩේ හදන ලයින් එකේ. ආන් ආන් හරි. ඔළුව අත තියාගෙන ඉන්න. මෙහෙම තියාගන්න. තියාගෙන ඉන්න. තියාගෙන ඉඳපන්. රැන්ඩම් වගේ ගහන්න. අම්මා. ඔය තියෙන්නේ බං. බං කකුල චුට්ටක් කරකවපන්. බං කකුල මෙහෙට අරපන්. බං කකුල කරකවපන් අනිත් පැත්තට. ආන් හරි. මේ කාම ලෝකේ ආස කරන්නේ. කාම ලෝකේ නෙමෙයි බං, අරක ගැන කියපන්. රෙඩ් ඇන්ඩ් පින්ක් එක පට්ට. ඔව් රෙඩ් ඇන්ඩ් පින්ක් ඒක විතරයි ස්කෑම් අඩු. ස්කෑම් නෑ කියනවා නෙමෙයි. ස්කෑම් අඩු. ස්කෑම් අඩුම. හරිද? එක ලීව් කරගන්න ඕන නෑ එතෙන්ට යන්න ඕන. ෂූටින් හරියන එකත් ස්කෑම්. ගේම් සෝන්, ගේම් සෝන් එක ස්කෑම් තමයි. ඉතින් යකෝ අපි ගේම් ගහන්න නැති මිනිස්සුද කියපන්කෝ. මේ ඇවිල්ලා ගේම් ගහන්න තරම්. ගේම් ගහන්න ඕන නම් ගම්පහ බෝට් එකේ යන්න. රෙඩ් ඇන්ඩ් පින්ක් එකේ තියෙන දේවල් තියෙන තව තැනක් තියෙන ඒකට නම් යන්න එපා. ඔව් ඇත්ත. යන්න එපා. මේ උඩ තියෙන රෝස පාට රෙඩ් ඇන්ඩ් පින්ක් එකට යන්න එපා. අපි කාටවත් කෙල්ලෝ නෑ. අපි කළු කැත එකාට විතරයි ඉන්නේ. ඔව්. කළු කැත එකාට කෙල්ලෝ ඉන්නවා. මෙයාට ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉන්නවා. මොන දෝණියටද ගන්නේ ඔයා? මොන දෝණියටද ගන්නෙ? මං තනියෙන් දාන්න මං ගන්නෙ දෝණි නෑනේ. අරන් කාපන්. ආදරේ කාපන්. කරාබුව දාපන් අරගෙන උඹ. මේකක් කියලා ගන්න උඹ. කොච්චර වෙලත් උඹට බඳින්න වෙන්නේ නෑ බං. 346 minutes later. ඔව්. මොකද කියන්නේ අද දවස? W බං. W? W. කියන්නේ? පට්ට. වෙල්. W. W? W නෙමෙයි උඹ වචන. වෙල් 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 වෙල්. එන්නේ මෝඩයෙක් බං මූ නම් මං. අපි ගෙදර යනවා අද එන්ජොයි කරා අද ෆොටෝ ටිකක් නම් වැදුනා. අම්මට සිර අද පොද වෙන්න කොල්ලෝ. නෑ වැදුනා නෙමෙයි මම ගැහුවා දැන් ෆොටෝ. ඒ මුගේ වැදුනා බං අර මේ මැද තියෙන ඔව් ඔව් කවර් එකට දැම්මා. මේ අර මනාලි එක්කයි කියලා දාපන් බං. අද දවස මොකද හොඳයිද? අද දවස හොඳයි. අද සුපිරි ආතල් එකක් ගත්තා. අරුගේ බර්ත්ඩේ ෂේප් එකේ සැමරුවා. උඩ එන ආතල් වගේකුත් දුන්නා. ඔව්. ඉතින් එකම එක කොස්සයි තියෙන්නේ. මොකද්ද? අර එක අතර ස්කෑම් එකට අහුවෙච්ච ඒක එක. ඇරෙන්න අද දවස perfect. රුපියල් 500 රුපියල් 500 ක ස්කෑම් එකක් බං. හරි අපි දැන් බස් හෝල්ට් මෙහෙ බස් හෝල්ට් කියලා එකක් නෑ. උඹ නතර වෙලා බස් එකට අත දාන්න කොහෙද? එතන හෝල්ට් එක බං. හරි එහෙනම් අපි තවත් goodbye. Subscribe කරන්න කියපන්. සබ්ස්ක්‍රයිබ් කරන්න කියපන් මාව. සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න කියපන්. සබ්ස්ක්‍රයිබ්. හරි එහෙනම් අපි තවත් තවත් වීඩියෝ සෙට් වෙමු. නැත්නම් ඒත් දාන්න. බෙල් අයිකන් එක මිරිකන්න. බෙල් අයිකන් එක මිරිකන්න..